කුන්ෆු පැන්ඩා 4 මූවිකට අදාළව අලුතෙන්ම ට්‍රේලර් එකක් රිලීස් වුණු නිසා කුන්ෆු පැන්ඩා යුනිවර්ස් එක ගැන ඔයාලා A to Z දැනගන්න එක ගොඩක් වැදගත් වෙනවා. කුන්ෆු පැන්ඩා යුනිවර්ස් එක ආශ්‍රිතව කලින් නිකුත් වුණු සියලුම මූවිස් සහ TV series ගැනත් මේ යුනිවර්ස් එක සම්බන්ධයෙන් ඔයාලා දැනගත යුතු හැම දෙයක්මත් කතා කිරීම සඳහා මාත් එක්ක අද එකතු වෙලා ඉන්නේ අපේ ඉමාල් චතුර සහෝදරයා. I am the Dragon Warrior. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ කුන්ෆු පැන්ඩා ගැන. කුම්පැන්ඩා යුනිවර්ස් එක ගැන කතා කරන සම්පූර්ණයෙන්ම නිකන් කෙටින් කියමු අයියා මොකද කුම්පැන්ඩා ගැන හිතන්නේ කුම්ෆු පැන්ඩා ඇත්තටම මේ කුම්ෆු පැන්ඩා පළවෙනි මූවී එක යනකොට මමත් ගොඩක් පොඩි 2008 විතර තමයි පළවෙනි මූවී එකයි 2008 ආවේ එතකොට ඇත්තටම මම කැමති මූවිස් වලට තිබ්බේ ඇනිමේටඩ් සයිඩ් එකේ සහ මේ පොපියුලර් පොප් කල්චර් මූවිස් වලට ඇත්තටම කැමති මූවිස් විදියට විශේෂයෙන්ම ඇනිමේටඩ් මූවිස් ගැන කතා කරනකොට Toy Story movie එක Toy Story movies එතකොට දෙකක් විතර ඇවිල්ලා තිබ්බා ඊට පස්සේ Monster Inc අන්නේ වගේ movies වලට තමයි ඇත්තටම කැමතිලා තිබ්බේ ඒත් එක්ක මේ පොඩි animation ගතියකුයි and මේකේ පොඩ්ඩක් animations වල පොඩි වෙනස්කමකුත් තිබ්බා ඒත් එක්කම මේකේ අර hilarious පැත්ත comedy ඒ ඔක්කොම මේ මාර මේ balance විදිහට තිබ්බ movie එකක් විදිහට මම මාර විදිහට කැමති වෙච්ච movie එකක් තමයි මේ Kung Fu Panda කියන්නේ මේ මෙච්චර series එකක් ඇයි කියලා මෙච්චර universe එකක් build වෙයි කියලා ඒ කාලේ ඇත්තටම හිතුවේ නැහැ හරිද හැබැයි පළවෙනි movie එක බලපු ගාම එක මාර ආස හිතෙන movie එකක් වුණා මම කැමති movies list එකේ උඩටම ආපු movie එකක් තමයි Kung Fu Panda කියන movie set එකම එතකොට පළවෙනි movie එක බලපු ගමන් මම කැමතිච්ච movie එකක් තමයි Kung Fu Panda movie කියන්නේ මේ අර ඒ කාලේ animation style එකත් එක්ක චුට්ටක් වෙනස් විදිහට ගත්තේ කොහොමත් මට මතකයි මේක DreamWorks ලා තමයි කරගෙන ආවේ Paramount Pictures එක එකතු වෙලා වගේ තමයි මට මතක. එතකොට DreamWorks ලාගේ තව movies ඊට කලිනුත් බලලා තිබ්බ මේ ඔය ants වගේ movies වලට ගොඩක් කැමති ඇත්තනවා. ඒ වගේම ඊටත් වඩා ගොඩක් උඩින් තියන්න පුළුවන් movie එකක් විතර Kung Fu Panda movie එක සලකන්න පුළුවන්. කොහොමත් මගේ තාමත් animated movies list එකේ උඩම තියෙන movie එකක් තමයි Kung Fu Panda කියන්නේ. All time favorite. All time favorite. Kung Fu Panda දැන් අපි Kung Fu Panda 4 එක ගැන කතා කරන්න කලින් Kung Fu Panda පළවෙනි දෙවෙනි තුන්වෙනි movies ගැන පොඩ්ඩක් කිටින් කතා කරනොත් දැන් පළවෙනි movie කේදී අපි දකිනවා නිකන් පෝ කියලා character එකක් ඉන්නවා නිකන් මේ නූඩ්ලස් එකුණ නැතනක මේ තාරාවෙක් එක්ක යා තාත්තා කියලා තමයි කියන්නේ. එතකොට මෙයා හරියට Kung Fu Panda ගොඩක් කැමති කෙනෙක්. ඒ වුණාට පොරට කිසිම දෙයක් නැහැ නිකන් මේ කෑම උයෝ යා ආතල් එක ඉන්න බඩජාලි වගේ තමයි කොහොම හරි මේ අය දවසල යනවා මොකක්ද ड्रगन वोरियर अंतिम ड्रगन ड्रगन वोरियर තනිකරම ඩේන්ජරස් කැරක්ටර් එකක්. ඒ කියන්නේ මෙයා දැක්කහම නිකන් අපිටත් උනත් ඒ කාලේ නිකන් එන පොඩ්ඩක් බයක් දැනනව පොරව දැක්කහම. කොහොම හරි මේ අපි එතකොට දැනගන්නවා ටයිලන් කියලා කියන්නේ මේ චීෆ් බුඩිටිබ හොඳම මේ ශිෂ්‍යයා මෙහෙමයි කියලා ඉස්සරේ දැනගන්නවා. ෆියුරියස් 5 ලත් මේ පෝ එලවන්න බලනවා ඒ වගේ සීන් ගොඩක් එනවා. පළවෙනි මූවී එකේදී ඇත්තටම පෝගේ ඔරිජින් ස්ටෝරි එකක් මොකුත් කතා වුනේ නැහැ. ඒ කියන්නේ කෝ ඇත්තටම කවුද මේ පැන්ඩා? එතකොට අපිට දැක්කම තේරෙනවා මෙයා ඩෑඩ් කේකේට තාත්තා කේකේට මිස්ටර් පින්. එයා නිකන් පාත්තෙක් හරි තාරාවෙක් හරි තමයි එයා. එතකොට මේ මිස්ටර් පින් කියන ඇත්තටම මෙයාගේ තාත්තා නෙමෙයි කියලා අපිට තේරුණා. ඒ වුණාට මේකදී කොහෙදවත් කතා වුන්නේ නැහැ මේක මේ ඇඩැප්ටඩ් ෆාදර් මේ පෝ කියන ඇඩැප්ටඩ් කැරක්ටර් එකක්. ඒක ඒ පළවෙනි මූවී එකේදී කිසිම දෙයක් කතා වුන්නේ නැහැ. පළවෙනි මූවී එක මේන්ලි ફોකස් කරේ පෝ කියන කැරක්ටර් එක බිල්ඩ් අප් කරා ඩ්‍රැගන් වොරියර් වෙනකම්ම. ඊට පස්සේ යා කොහොමද ජේඩ් පැලස් එක තායිලන්ඩ් ගෙන් බේරගන්නේ කියන කතන්දරේ තමයි පළවෙනි මූවී එකේ ඇත්තටම ફોකස් වුනේ. එතකොට දැන් අර අපි පොඩි කාලේ අපිටත් ඉන්නවනේ මේ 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 වීරයෝ හීරෝස්ලා. ඒ වගේ මේ පෝගේ හීරෝස්ලා සෙට් එක තමයි ෆියුරියස් 5 කියන්නේ. ඒකට ටයිග්‍රස්, මංකි, මැන්ටිස්, වයිපර්, ක්‍රේන්. ඔය පස් දෙනා තමයි ඔකට ඉන්ක්ලූඩ් වෙන්නේ. එතකොට හැමෝම හිතන් හිටියේ ඊළඟ ඩ්‍රැගන් වොරියර් වෙන්නේ ටයිග්‍රස් කියලා. මාස්ටර් ෂීෆු උනත් හිටන් හිටියේ ට්‍රයිග්‍රස් තමයි ඊළඟ ඩ්‍රැගන් වොරියර් වෙන්නේ කියලා. හැබැයි ග්‍රෑන්ඩ් මාස්ටර් ඕග්වේ, ග්‍රෑන්ඩ් ඕග්වේ කිව්වහම අපි දන්නවා මේ ඕග්වේ කිව්වහම අපිට අර හරි මේ මාර මේ මේ ෆේමස් මීම් එකක් තියෙනවා මයි ටයිම් හැස් කම් කියන මීම් එක. ඕග්වේකින් තමයි හැදුනේ මීම් එක. එතකොට ඒ කාලේ ඉඳන් අද වෙනකන් ඒක මේ ෆේමස් මීම් එකක් විදිහට ඇවිල්ලා තියෙනවා. එතකොට මේ මේ ජේඩ් පැලස් එකයි ඒ තනිකර ඒ සිටි එක ඒ මුළු සයිඩ් එකම මාස්ටර් ඕග්වේගේ නිර්මාණයක්. එයා තමයි මේක මේවා කරලා කම්ෆු කියන එක
තව මේ ට්‍රේන් කරලා තව කට්ටිය ට්‍රේන් කරලා එයාගේ ගෝලියෙක් විදිහට ෂීෆෝ හැදුවා ෂීෆෝගේ ගෝලියෙක් විදිහට තමයි මේ ෆියුරියස් 5 වින්නේ ඒත් එක්කම ෂීෆෝගේ හොඳම ගෝලයා විදිහට කලින් අපිට මේකේ බලා ගන්න පුළුවන් වුණා ඔයාලා කිව්වා වගේ මේ මූවිකේ විලන් ටයිලා හරිද එතකොට එයා තමයි ෂීෆෝගේ හොඳම ගෝලයා එතකොට ඇත්තටම ෂීෆෝ හිතාගෙන හිටියේ ඊළඟ ඩ්‍රැගන් වොරිය මෙයා වෙයි කියලා ටයිලා හැබැයි ඒක අර ඇත්තටම අපි කතා කරද්දී අපි ස්ටාර් වෝස් ගැන කතා කරානේ ස්ටාර් වෝස් ගේ අනකින් ගේ ස්ටෝරි එක වගේ තමයි මේ ටයිලන් ගේ ස්ටෝරි එක තනිකර ටයිලන් හොඳට ඉගෙනගෙන හැබැයි යාව ඩාර්ක් සයිඩ් එකට තමයි ගියේ අන්තිමට ෂීෆුටම සිද්ධ වෙනවා ටයිලන් ව පරද්දලා එයාව කාටවත් පේන්නේ නැති මේ ප්‍රිසන් එකක හිර කරලා තියන්න අවුරුදු ගන්න හරි එතකොට ටයිලන් නිදාස් වෙන හැටිම අපි දැක්කනේ අර එයාට ටයිලන් කියන්නේ කොච්චර දක්ෂයෙක්ද කියලා අපිට තේරුම් ගන්න පුළුවන් වෙන වෙලේ පිහාට්ටක් විතර එයාට උනුන එක පිහාට්ටකින් එයා මේ නිදාස් වෙලා ආවා හරිද එතකොට කතාව තනිකර ගියේ කතාව තනිකර ફોකස් වුනේ පළවෙනි මූවි එකේදී පෝ ඩ්‍රැගන් මොරිය වෙන එකයි ඊට පස්සේ පෝ කොහොමද ජේට් පැලස් එකයි ඉතුරු ටික මේ ටයිලන් ගෙන් බේරගන්නේ කියන එක තමයි හරි අන්තිමට පෝට පුළුවන් වුණා මට මතක හිටියට ස්පිරිට් රෙලම් එකට ටයිලන් ව යවන්න පුළුවන් වුණා ඒ කියන්නේ සාමාන්‍ය ස්පිරිට් රෙලම් එක කියන්නේ අපි ඉස්සරහට කතා කරන්න පුළුවන් මේ සාමාන්‍යයෙන් ඔය මාස්ටර් කෙනෙක් මැරුණාම මේ යන තැන හරිද එතකොට ඒක ස්පිරිට් එක විදිහට තමයි එයා ඉන්නේ එයාට තව තාම එයාට අර මෝටලිටි එකක් නැහැ ඇඟේ එයාට මේ මේ ජීවයක් නැහැ හැබැයි එයා ස්පිරිට් එකක් විදිහට තමයි ඉන්නේ එයාට අර මිනිස්සෙක් විදිහට ජීවත් වෙන්න බෑ දැන් එතකොට කොහොමද 2 මූවි එකක් ආවා ඒ වෙද්දි දැන් කොහොම තමයි මේ ඩ්‍රැගන් මොකද ඔව් ඕ ඩ්‍රැගන් නෝරි වෙලා ඉවරයි අපිට 2 මූවි කිව්වේ තමයි දකින්න හැමෙන්නේ මේ පෑන් මේ අපේ පෝග් ඔරිජින් එක ඔව් කියන්නේ මේ කොහොම මෙන්න මෙහෙම නිකන් පෝලගේ ෆැමිලි එකකින් ඇවිල්ලා පෝලට නිකන් මොනරික් වගේ කෙනෙක් පහර දෙනවා ඒකින් එයාගේ දෙමෝපිය පැනලා ගිහිල්ලා පෝව බේරගන්න නැත්නම්කට දානවා ඔයගේ සීන් එකක් ගිහිල්ලා කොහම හරි පෝට නිකන් අර සැනින්දරේ නිකන් අර මේ ෆ්ලෑෂස් වගේ පේන මේ මෙහෙම දෙයක් වුණා කියලා කොහම හරි ඒක වෙන්නේ ෆස්ට් ටයිම් වෙන්න මට මතක ඉඳලා නැහැ යාළුවෝ විලේජ් එකට පහර දෙනවානේ මේ අර නරි සෙට් එකයි මේ එන්ගේ ගෝලෝ ටික එතකොට අර යාළුවගේ දින අර මේ මෙතන තිබ්බ මාක් එකෙන් තමයි පොරට එක නීඩර් වෙන්නේ ඔව් කොහම හරි මේ එතකොට පොරට සැකයක් ඇදලා කොහම හරි යන්න හදනවා එතකොට ෆියුරියස් 5 ලත් එනවා හෙල්ප් එකට කොහොම හරි මෙයා චයිනා ටවුන් එකට ගියාට පස්සේ මේ දැනගන්න මෙහෙම චෙන් කියලා කෙනෙක් ඉන්නවා මෙහෙම දෙයක් වෙලා දිනා දැන් මෙයා තමයි මෙතන රූල් කරගෙන යන්නේ කියන්නේ යාගේ රුජින් එකත් පෙන්නනවා කියන්නේ මේ යාගේ අම්මයි තාත්තයි හරි හොඳ කෙනෙක් වුණාද මේ චෙන් නිකන් අපුරට බර කෙනෙක් අර අනාවික කෙනෙක් කිනා දකින්න මෙයා කළු සුදු වීරයෙක්ගෙන් පරාදිනවා කියන එක ඒකෙන් පස්සේ ආ පැන්නලා විනාශ කරනවා වගේ සීන් එකක් ගිහිල්ලා කොහොම හරි මේ ඉනර් පීස් කියන මේ කන්සෙප්ට් එක අය දකින්න විදියට මේ කන්සෙප්ට් එකයි ඔය කතාව ගැන පොඩ්ඩක් කියනවා. ඔව්. දැන් මේ 2011 තමයි සෙකන්ඩ් මූවි කාවේ. එතකොට ඔයා කිව්වාගේ සෙකන්ඩ් මූවි එක මේන්ලි ફોකස් උනේ මේ පෝ කොහොමද ફોකස් කරන්නේ යාගේ ඉනර් පීස් එක කියන එක. හරිද? එතකොට ඇතුලේ තියෙන යාගේ සාමකාමීත්වය ඉනර් පීස් එක ફોකස් කළා තමයි එයා තනිකර මේ මූවි එකේ මේ මේ වින් කරන්නේ. අන්තිමට ලෝඩ් චේන පරද්දලා වින් කරන්නේ ඉනර් පීස් එකේ හින්දා. එතකොට ඒත් එක්කම තව සයිඩ් ස්ටෝරි එකක් විදියට පෝගේ ඔරිජින් ස්ටෝරි එකක් තියෙනවා. ඒකට මම මාරිදර කැමති. මේන්ලි ගොඩක් වෙලාට මේ මේක ફોකස් කරගෙන ගියේ පෝගේ ඉනර් පීස් එක කොහොමද එයා බිල්ඩ් අප් කරගන්නේ කියන එකත් එක්ක එයාගේ ඔරිජින් ස්ටෝරි එක ගියා. එතකොට අපි දැක්කා මේ අපිට දැක්කා පෝගේ අම්මා ගොඩක් අපි මේකෙදි දැක්කා. එතකොට ඒත් එක්කම අපිට මේ ඒ ෆ්ලෑෂස් වලින් දැනගන්න පුළුවන් වුණා පෝගේ අම්මව මරන්නෙත් මේ ලෝඩ් ෂෙන් කියලා. ඒ කියන්නේ මරණව පෙන්වුවේ නැහැ. ඒ උනට අපිට ID එකක් ගන්න පුළුවන් වුණා. වෙයි මේ ලෝඩ් චේන් වෙන්නේ නැති එයාගේ අම්මා මරන්න කියලා. එතකොට ලෝඩ් චේන් කියන්නේ සාමාන්‍යයෙන් ගොන්මන් සිටි එකේ. ගොන්මන් සිටි එකේ මේ ලෝඩ් චේන්ගේ අම්මයි තාත්තයි තමයි ගොන්මන් සිටි එකේ දවස් ටිකේ ඒ දවස් මේ මේ ඉස්සර කාලේ මේ මේ කන්ට්‍රෝල් කියන්නේ පාලනය කරගෙන හිටියේ ඒ දෙන්න. එතකොට මෙයාට ඒ ක්‍රමේ හරියන්නේ නැතුව මෙයා වෙන විදිහකට වැඩේ කරන්න කියලා තමයි පොගේ අම්මයි ඒකාධිපතිත්වයේ සීන් එක. ඔව්. එයාට එයාට තනිකර බලය ඕන වෙලා තමයි මේ ලෝඩ් චෙන්ගේ අම්මයි තාත්තා එයාව පිටුහල් කරන වගේ දෙයක් කරන්නේ. ඊට පස්සේ අපි දැක්කා මෙයා හදනවා වෙපන් එකක්. එතකොට මොන කම්ෆු මාස්ටර් කෙනෙක්ටවත් මේ වෙපන් එක පරද්දන්න බෑ. හරිද? එතකොට මේ වෙපන් එක පරද්දන්න පොට උදව් වුණේ තනිකර එයාගේ ඉනර් පීස් එක. අන්තිමට අපි දැක්කා අර මේකෙන් එන කැනන් එක මෙයා තනිකර අර වතුර බින්දුව නවත්තනා වගේම ස්ථානිකර අර ඉනර් පීස් එකෙන් මේ වතුර බින්දුව නවත්තනා වගේම මෙයාට පුළුවන් වුණා අර මේ වෙපන් එකෙන් එන මේ මේ කැනන් එක වතුර බින්දුවක් වගේ නවත්තලා අපෝ ඒ පැත්තටම යවන්න එක එක පැති වලට යවන්න එයාට තනිකරේ කැනන් එක කන්ට්‍රෝල් කරන්න තරම් ඉනර් පීස් එකක් බිල්ඩ් අප් කරගත්තා. එතකොට මේකෙදි මේන්ලි ඔයා කිව්වා වගේ ફોකස් කරේ ඉනර් පීස් එක ගැන.
එතකොට මේකේ මේන් විලන් කෙනෙක් හිටියා ලෝඩ් ෂෙන්. එයා මොනරෙක් වගේ කෙනෙක්. එයා තමයි ඇත්තටම පෝගේ අම්මා මැරුවා කියලා අපිට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ගොංමන් සිටි එක මෙයා අපහු එයාගේ අතට ගන්නවා. එතන හිටියා මාස්ටර් රයිනෝ කියලා කෙනෙක්. එයා තමයි ඒ වෙනකොට ගොංමන් සිටි එකේ ලොක්කා වගේ හිටියේ. එතකොට මාස්ටර් රයිනෝ මරනවා. එතකොට ගොඩක් දුරට මාස්ටර් රයිනුත් මේ වෙලේ මරුණාට පස්සේ ගොඩක් දුරට අපිට ඉඳන් බලන්න මාස්ටර් රයිනෝ ස්පීඩ් ට්‍රෙලම් එකට යන්නේ නැති කියලා. ඊට පස්සේ තව මාස්ටර්ස්ලා දෙන්නෙක් හිටියා මාස්ටර් ඔක්සන් මාස්ටර් ක්‍රොප් කියලා දෙන්නෙක් හිටියා. අන්තිමට ඒ දෙන්නත් මේ ෆියුරියස් 5 එක එකතු වෙලා පෝගේ පැත්තට එකතු වෙලා කොහොම හරි ලෝඩ් ෂෙන්ව මේ පරද්දන්න ෆුල් ට්‍රයි එකක් දාන. හරි. අයියා මේ එතනින් පොඩ්ඩක් අපි ගියමු මේ දැන් ඔය දැන් මං කියවල දැන් මේ අපිට දැන් කුමුපැන්න යුනිවර්ස් එකක් ගත්තාම මේන් ෆිල්ම් තුනයි නේ තියෙන්නේ. ඔව්. ෆස්ට් එකයි සෙකන්ඩ් එකයි තර්ඩ් එකයි. ඒකට ඔය අතරතුරේ මේ අයියට මතක ඇති නිකන් මේ ෂෝට් ෆිල්ම්ස් අවිලා දිනු කියන මේ. ඔව් ෂෝට් ෆිල්ම්ස් එක. ඔව්. ඔරිජින් එක ඔය දැන් අයියා කිව්ව මේ රයිනෝ මාස්ටර්ගේ ඔක්සන්ගේ ඔව් ද ක්‍රොග්ගේ මාස්ටර්ස් තුන් දෙනා ඔරිජින් ස්ටෝරි එක ඒ කතා ටික දිනවා ගොඩක් අය ලංකාවේ බහුතරයක් දිනා මේ මේ ෂෝට් ස්ටෝරි ගැන දන්නේ නැහැ. ඔව්. يعني මේ යාළුවා හැදුණු විදියක් ගැන කිසිම අයිඩියාවක් නැහැ නේද? ඔතනයි දැන් මම පොඩ්ඩක් මෙන්ෂන් කරන්නම් දැන් අයියා කිව්ව කතාවට එතන ජොයින් කරලා කියලා පිටියට මේ ඔයාලා අනිවාර්යයෙන්ම මේ Google search එකක් දාන්න නිකන් කොහොමද ෂෝට් ෆිල්ම්ස් වගේ ඔය වගේ මම මෙතනමුත් ඔයාලට දාන්න අනිවාර්යෙන් මේ ෂෝට් ෆිල්ම්ස් ටික බලන්න ඔයාලා එතකොට දකි ඌග්ගේ කොහොමද කුම්පු ඉගෙන ගත්තේ ඌග්ගේ කොහොමද මේ අර අනිත් මාස්ටර්ස්ලා එකතු කරගත්තේ ෆියුරියස් 5 ලා කොහොමද හැදුනේ එතකොට දැන් ඔය ආශ්‍රිත කතා ටික අනිවාර්යෙන් ඔයාලට බලන්න පුළුවන් ඔයාලට එතකොට තමයි කතාව හරියට සෙට් වෙන්නේ ඔව් මේ ඒ අතරතුරට තව වෙනවා මේ සීරීස් මම මතක විදිහට animated මේ TV series කීපයක් තියෙනවා. ඔව් animated TV series තුනක් ආවා. ඔව්. ඒ තුනේදීත් මේ කියන්නේ මේ එක ස්ටෝරි එකක් යනවා මේ Furious 5 ලයි කුඹ පැන්ඩයි මේ කියන්නේ Dragon Ball උනාට පස්සේ යන ස්ටෝරි සෙට් එකක් තියෙනවා. ඒක ස්වර්ණවාහිනී දිහා මම මතක විදිහට ඔව් මොකක් කරේ මට මතක සිංහල ඩබ් කරලා කොහේ හරි ගියා වගේ මතකයි මට මොකක් කරේ channel එක. ඒ කතා ටික තව කතාවක් තියෙනවා මේ කුඹ පැන්ඩ වෙනමම මේ වෙනම නිකාර කිඩ්ස්ලා වගේ කට්ටිය ට්‍රේන් කරනවා එක නම් මේ 2023 හරි 22 හරි ආනික. ඔව්. තව එකක් තියෙනවා 2022 වෙනද කොහෙද ආපුණක් මේ Dragon Knight. Girl කෙනෙක් animal මාත් Dragon Knight එකට. ඒලාවත් නම් ට්‍රේන් කරගෙන යන සීන් එකක් තියෙනවා. ඒත් කොහොමයි. ඒ වගේ පොඩි animated series වගේ කොයි short film වගේ කොයි දිනා. ඔය අනිවාර්යයෙන්ම කෝ බෑන්ඩ් ෆෑන් කෙනෙක් නම් අනිවාර්යයෙන් මේ සෙට් එක බලන්න. එතකොට මායි මේ මල් අයියා කතා කරන එක අනිවාර්යෙන් ඔයාලට අත්දාලා සෙට් වෙනවා මේ අනිවාර්යෙන් යුනිවර්ස් එකත් ඔයාලට මේ ඇත්තටම අලුත් කෙනෙක් වුණත් ඔයාලට අගල බලන්න ආසිතේ මේ චෙරණම මේ කියන්නේ මේ animation quality ඇත්තටම quality නැති වෙන්න පුළුවන් මේ short films වල ඒ වුණාට මේ අර වෙන කතාව ඇත්තටම මේ ඇත්තටම සුපිරි අනිවාර්යයෙන්ම බලන්න කියලා mention කරා. ඔව් ඒකෙන්ද මේ අපේ මේ ඇත්තටම මේ ගොඩක් අය දන්නේ main movies ටික විතරයි. ඕකේ short movies හතරක් ආවා. මේ secret of the furious 5 කියන එක ආවා 2008 අර පළවෙනි movie එකත් එක්කම secret of the masters කියන එක ආවා 2011 secret of the scroll කියන එක ආවා 2016 panda post කියන එක තමයි පොඩි ළමයිගේ කතාන්තරෙත් එක තිබ්බ එක 2016 එකත් ආවේ එතකොට මේ holiday special එක වෙනම holiday special එක වෙනම ආවා ඒකේ ලොකු අනිත්‍යවත් එක ලොකු සම්බන්ධයක් නැහැ ඒගොල්ලෝ පොඩි fun එකක් ගන්න එකක් නෙ තිබ්බේ අර අපි ලොකුවට ඒව ගැන කතා කරන්න නැති වෙයි මොකද ගොඩක් කට්ටිය බලලා නැති හින්දා ඒ ටිකත් බලලා මේ idea එකක් ගන්න එතකොට මේ histan එක නිකම්ම පිරෙනවා animated series තුනක් ආව මේ legends of awesomeness කියන කාව 2011 ඉඳන් ගොඩක් කාලෙක ගියා 2016 විතර වෙනකන් ඒක ගියා the කාලයක් ගියා ඔව් ලොකු කාලයක් ගියා මට මතකයි සිංහල ඩබ් කරලා එකක් ගියා වගේ මටත් මතකයි ඩබින් ඔව් එහෙම නැත්නම් කොහොමද cable tv එහෙම බලන කට්ටියට dialogue tv වගේ බලන කට්ටියට ඔක nickelodeon එකේ හැරි කොහරි මේව තුනම ගියා එක දිගට the pause of destiny කියන එක 2018 අවුරුද්දක් වගේ තමයි ගියේ ඊළඟ මේ මෑතකද ගියාද Dragon Knight කියන එක. ඒක තමයි ඔය කියන්නේ ළඟදී ගියා කියලා. මේ ඒ ටිකත් එක්ක කොහොමත් Dragon Knight කියන එකත් එක්ක පොඩි සම්බන්ධයක් තියෙනවා මේ මූවී එක මේ හතරවෙනි මූවී එකත්. ලොකෝට ස්පොයිල් කරන්න ඕනේ නැහැ. හතරවෙනි මූවී එක බලන්න කලින් කොහොමත් පළවෙනි මූවී පුළුවන් තරම් මූවිස් තුනම බලන්න. හතරවෙනි මූවී එක බලන්න කලින් මූවිස් තුනම බලන්න. හැමතැනින්ම කනෙක්ෂන්ස් තියෙනවා. animated series වල at least Dragon Knight එකවත් බලන්න. හතරවෙනි මූවී එක බලන්න කලින් හරි අපිට දෙවෙනි මොහේ එපිසෝඩ් ගන්නකුත් නැහැ බලන්න ලේසි වුණා කියන්නේ. ඔව් කිසිම කරදරයක් නැහැ ටග් ගාලා ඩවුන්ලෝඩ් කරන් බලන්න පුළුවන් කෙනෙක්ට. මට මතකයි YouTube එකෙත් ගොඩක් තියෙනවා. මේ දෙවෙනි මොහේක අපිට කියන බැරි එකක් තියෙනවා මේ අන්තිමටම අපිට මේ පෝගේ තාත්තාව පෙන්නවා.
ඒගොල්ලන්ගේ පැන්ඩා විලේජ් එකේ ඉන්නවා පෝගේ තාත්තා එයා එතකොට එයාගේ පුතා ජීවත් වෙනවා කියන පණිවිඩය යට එනවා පෝගේ තාත්තගේ නම ලීෂෑන් එතකොට එයාගේ පුතා ජීවත් වෙනවා කියන පයිඩිය වෙනවා තුන්වෙනි මූවී එක බලනකොට අපි දැනගත්තා ඒ පණිවිඩය මෙයාට එවලා තියෙන ස්පිරිට් රම් එකේ ඉඳන් ඔබ්වි හරිද එතකොට ඒ ලස්සන කනෙක්ෂන් එකක් එතන තිබ්බා නිකන් අපිට නිකන් චූටි නිකන් මේ චූටි ක්ලිප් එකක් අන්තිමට පෙන්නනවා මේ ලීෂෑන්ට එයාගේ පුතා ඉන්නවා පෝ ඉන්නවා කියලා දැනිච්ච එක එවනවා හැබැයි මේක යුනිවර්සල් මැසේජ් එකක් විදිහට ඇවිල්ලා තියෙන්නේ ඒක එවලා තියෙන්නේ ඕග්වේ කියන එක අපිට දැනගන්න ලැබෙනවා තර්ඩ් මූවී එකේ ඊට පස්සේ තර්ඩ් මූවී එක නේද 2016 කොහොමත් මේගොල්ලෝ අවුරුදු 3ක් 4ක් වගේ තමයි ගැප් එක තියාගෙන ආවේ හැබැයි දැන් 2016 2024 වෙනකන් ලොකු ගැප් එකක් තිබ්බා ඔය කොවිඩ් නම්ම නම් කතන්දරත් එක පරක් වෙන්නේ නැති කොහොමත් රයිටර්ස්ලාගේ ස්ට්‍රයික් එක නම්ම නම් ගොඩක් මේකට හේතු වෙන්නේ නැති එතකොට තර්ඩ් මූවී එකේ ඇත්තටම ගොඩක් දුරට මේකේ ફોකස් කරේ පෝ කොහොමද ටීචර් කෙනෙක් වෙන්නේ පෝ කොහොමද හොඳ කම්ෆෝ මාස්ටර් කෙනෙක් වෙන්නේ පෝ කොහොමද ටීචර් කෙනෙක් වෙන එක ගැන තමයි මේකෙදි තනිකර ફોකස් කරේ ඒ වගේම එයා ඇත්තටම එයාගේ පැන්ඩල ටිකව ට්‍රේන් කරවලා අර චී පවර් එකනේ මේක ලෑම් පවර් එක චී මාස්ටර් කෙනෙකුත් වෙනවා කොහොම හරි මේ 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 මූවී එක අන්තිමට එතකොට මේකෙදි ඊළඟට වෙන මේන්ම දේ තමයි පෝට එයාගේ තාත්තව හම්බෙන එක හරිද හැබැයි තාත්තා මේ හම්බුණාට මිස්ටර් පින් එච්චර මේකට කැමති වෙන්නේ නැහැ මොකද එයා තමයි ඇඩැප්ටඩ් ෆාදර් ඒ වගේම අරයා තමයි බයොලොජිකල් ෆාදර් මෙතනදී අපි ඇත්තටම දැනගන්නවා පෝගේ නම පෝ නෙමෙයි ලෝටස් කියලා හරිද එතකොට ඇත්ත නමත් අපිට මේකේ කියන්නේ ඔරිජින් ස්ටෝරි එක ඇත්තටම වගේ යන්නේ මේ කම්ෆු පැන්ඩා 3 එකේ හරිද එතකොට අපි දැනගන්නවා අර අපි කම්ෆු පැන්ඩා 2 එකේ දැක්ක ෆ්ලෑෂස් ටික ඔක්කොම මේ විදිහටම වෙලා ලෝඩ් ෂෙන් අතින් තමයි පෝගේ අම්මා මැරෙන්නේ කියන එක මේකෙදි ආයි අපිට කන්ෆර්ම් වෙනවා ඊට පස්සේ පෝගේ තාත්තා එහෙම නැත්නම් ලීෂෑන් ඇවිල්ලා කියනවා ඔයාගේ නම ලෝටස් කියලා ඒගොල්ලන්ගේ ගමට බොරුවක් කියලා තමයි මුලින්ම එක්කන් යන්නේ මේ මේ ෂී එක යූස් කරන හැටි කියලා දෙන්නම් කියලා හැබැයි ඇත්තටම මේ මේ එහෙම දෙයක් එයා දන්නේ නැහැ පස්සේ කොහොම හරි මේ මෙයාගේ මෙයා හොඳ ටීචර් කෙනෙක් වෙලා මෙයාගේ ටීචි මේ ඇබිලිටි එකත් එක්කම තමයි මෙයාට ෂී පවර් එක යූස් කරන විදිය මෙයාම මේ මේවා කරගන්න. එතකොට මේකෙදි විලන් ගැන කතා කරාම විලන් කියන්නේ කායි. හරි. කායි එතකොට කායි කියන්නේ ඇත්තටම ඉස්සර ඕබ්වේගේ හොඳම යාළුවා. හොඳම යාළුවා මේ ඒ දෙන්නගේ බොන්ඩ් එක දැන් අයියට එක නෝඩ් දමන්න මේ ඒ වගේ බොන්ඩ් එක මම දැක්කේ නැහැ මූවි සීරීස් එකේ මේ කියන්නේ. ඔව් ඒ දෙන්න ඔව්. සෙට් එකක් දෙන්නෙක් ගාව දැක්කේ නැහැ. ඕග්වේ කියන්නේ ඕග්වේ වගේමයි අර ස්වරූපේ වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ වෙනස් වුණාට දැන් අර මම එකහතරට දකින්නේ නිකන් ඕග්වේ නිකන් කියන්නේ කැතවටක් කරා වගේ කයි නිකන් මගේ අයිඩියා එක ගහලල වගේ සිංහ මොකද මේ අර ඕග්වේ අසනීප වුණාම යා කුමුකු විලේජ් එකට මේ ඔව් එක්කන් පැන්ඩා විලේජ් එක සුව කරලා අනම්මනා සේරම ටිකක් කරාම පස්සේ නිකන් මේ පොල්ල දිනා වගේ සිංහ නේ අයියට නෝඩ් දෙක ඔව් ඒ ඒකේ කතාව අර මේ දැන් අර චී පවර් එක අර මේකෙදි ඇත්තටම මේ මේ පොඩි පණිවිඩයක් දෙනවා අපි අපි හැමදේ දැන් ටීචර් කෙනෙක් වුණාම දැන් මේකේ මේක මේ කුම්ෆු පැන්ඩා 3 එක තනිකර ફોකස් වෙන්නේ ටීචින් නේ පෝ කොහොමද ටීචර් කෙනෙක් වෙන්න කියන්නේ එතකොට ඔතනදී හොඳ නිවුස් හොඳ මේ මේ ඇත්තටම පණිවිඩයක් දෙනවා සමාජයට ටීචර් කෙනෙක් වුණාම අපි දේවල් දෙන්න පුළුවන් තරම් අපි දේවල් දෙන්න ඕනි ඒත් අපි කිසිම දෙයක් ආපහු බලාපොරොත්තු වෙන්න බෑ අපි මුකුත් ආපහු ගන්න එපා කියන එක තමයි මේකෙදි කියන පණිවිඩේ. එතකොට ඔග්වේ ඒක තමයි දෙන පණිවිඩේ. දැන් ඇත්තටම චී පවර් එක යූස් කරලා ෂී පවර් එක කියන්නේ ඇත්තටම දෙන දෙයක්. හරිද? ෂී එක කියන්නේ දෙන දෙයක්. ඒක යූස් කරලා ඔග්වේව සනීප කරනවා. ඒගොල්ලන් ෂී එක දෙන දෙයක්. හැබැයි අරයා මාස්ටර් කරනවා. කායි කෙනෙක් කෙනා මාස්ටර් කරනවා ෂී එක කොහොමද ආපහු ගන්න කියලා. අනිත් අයගේ ෂී පවර් එක කොහොමද ගන්න කියන එකත් මාස්ටර් කරනවා. හරිද ඒකින්ද තමයි ඔග්ගේ මෙයාට විරුද්ධ වෙන්නේ එතකොට මෙයා කරන්නේ අනිත් අයගේ ශීය කරන් සමාතෝර අර අපි දැක්ක ශීයක ගත්තා මෙයා නිකන් අර පොඩි ඇමියුලට් එකක් වගේ වෙනවා හරිද අන්න ඒකට විරුද්ධව තමයි අර වැඩ කරේ එතකොට එතනදිත් අපිට දෙන පයිඩිය තමයි ටීචර් කෙනෙක් වෙන්න නම් හොඳ ටීචර් කෙනෙක් සාමාන්‍ය දෙයක් දෙනවා විතරයි අනිත් පැත්තට කිසි දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ කියන එක එතකොට එතනින් තමයි 얘 දෙන්නගේ මේක මේ මේ ෆයිට් එක පටන් ගත්තේ ඊට පස්සේ කොහොම හරි අරයව මේ විනාශ කරලා කායිව යවනවා මේ ඌග්වේ ස්පිරිට් රෙලම් එකට ඌග්වේත් ඉතින් අන්තිමට යාගේ ජීවිත කාලය ගෙවලා අන්තිමට යාගේ මේන් ගෝල් එක ඔව් ඩ්‍රැගන් වොරියර් වෙන එකනේ ඩ්‍රැගන් වොරියර් කෙනෙක් හොයාගන්න එකනේ කොහොම හරි ඩ්‍රැගන් වොරියර් හොයාගෙන ඒ කියන්නේ ඒ ඩ්‍රැගන් වොරියර් කියන එක අපිට ඒ පළවෙනි මුවේකේ හම්බයක් වගේ තේරෙනවාට ඒක තනිකර ඕග්වේගේ ප්ලෑන් එකක්. පෝ තමයි ඩ්‍රැගන් වොරියර් වෙන්න කියන එක ප්ලෑන් එකක්. මොකද එයා තනිකර එයාව සනීප කරේ පැන්ඩලගෙන් එතනින් තමයි මේ කතාව අපිට බිල්ඩ් අප් වෙන්නේ.
මොකද එයා තනිකර පැන්ඩලකින් තමයි සනීප වුනේ පැන්ඩලගේ ශීපාවයකින් එතකොට ඕග්ගේ ඔළුවට එන්නේ නැති කවදාහරි ඩ්‍රැගන් වෝරියර් කෙනෙකුත් වෙන්නේ මේ වගේ ශීපාව එකක් තියෙන කෙනෙක් තමයි එතකොට එයා ගොඩක් දුරට පැන්ඩා කෙනෙක් වෙන්න ඕනි කියන එක මේ ඉමේජ් එකක් ඔග්ගේගේ ඔළුවේ තියෙන්නේ නැති එතකොට අපිට අර හම්බයක් වගේ තේරෙන්නේ අනිත් ඇනිමල්ස්ලත් එක ගත්තාම නිකන් අපි හිතන්නේ නම් පැන්ඩාගේ වහම නිකන් බෝල බඩක් තියෙන නිකන් නිකන් එහෙම කුම්ෆු ඉගෙන ගන්න කියලා හිතන්න බෑ කෙනෙක් වගේ නේද ඔව් ඔව් ඒ කුම්ෆු පැන්ඩා යුනිවර්ස් එකේ මේ නම් පැන්ඩලා කියන්නේ නිකන් කුම්ෆු කරන්න බෑ නිකන් ඉබදිච්ච සෙට් එකක් වගේ ඒ වගේ කතාවක් තමයි තියෙන්නේ මට මතක විදියට මේ සෙකන්ඩ් මූවි එකේ දකෝද දැන් ඔය ඉනර් පීස් එක මේ මාස්ටර් කරනවා නේ කවුද ඔව් එතකොට ඔය අන්තිමටම ශීපු දුහයක් කියනවා මට මේක ඉගෙන ගන්න ජීවිත කාලෙම ගියා මෙයා නිකම්ම කරා වගේ උඹ සීන්යක් කියනවා නේද මම හරි මේ කියන්නේ මේ එතකොට ඒ වගේ දැන් ඔව් මෙයාට ප්ලේසින් කරන්න පුළුවන් හරිද මට මතක නැහැ තව එකක් තියෙනවා ටයිලන්ගේ මේ ෂොට් එකක් තියෙනවා මට මතක නැහැ ඒක ගහම නිකන් පැරලයිස් වෙනවා වගේ සීන් එකක් තියෙනවා මේ පැන්ඩට ඒක වදින්නෙත් නැහැ වදින්නේ එයාට ඒක වැඩ කරන්නේ ඒත් එක්කම දැන් මේ තර්ඩ් මූවී එකේ අන්තිමට වඩ මතක ඇති මේ ෂීෆු ඇවිල්ලාම කියනවා පොට මේ ජී එක යූස් කරන හැටි ජී එක කන්ට්‍රෝල් කරන හැටි මට කියලා දෙන්න කියලා ජී එකත් එක්ක වැඩ කරන හැටි මට කියලා දෙන්න කියලා අන්තිමට ෂීෆු ඇවිල්ලා කියනවා එතකොට මේකෙදි ඇත්තටම කායි ඇවිල්ලා ලොකු මේකක් කරනවා මේ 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 කායිට පුළුවන් ජී එක ගන්න හැමෝගෙම එතකොට ස්පිරිට් රිලම් එකේදී අන්තිමම ඉතුල්ලා හිටිය ඕග්ගේ විතරයි ඕග්ගේගේ ජී එකත් ගත්තට පස්සේ යාට මෝටර් වර්ල්ඩ් එකට ඒ කියන්නේ මේ මේ පොලා ඉන්න වර්ල්ඩ් එකට ආපහු එන්න පුළුවන්. එතකොට එතනදී අපි දැක්කා ආපහු මේ ෆයිට් එකේ අන්තිමට පෝ ෆයිනල් ෂොට් එක මේ මේ ටයිලන්ව පරද්දපු ෂොට් එකම පෝ මෙතනදී පාවිච්චි කරනවා. ඔව්. නම මතක නැහැ මටත් ඒකේ. කායිට මේ බලන් ඉන්න කවුරු හරි නම් මතක නම් මේ පෝගේ ඐඩෙන්ටිකල් ෂොට් එකේ මේ මේ හරි මේ ෆින්ගර් මොකක්ද? ඔව් ෆින්ගර් එකෙන් පෝගේ ඐඩෙන්ටිකල් ෂොට් එක මේ ෆින්ගර් එකෙන් මෙව කරන ෂොට් එක නම මතක නම් කවුරු හරි ටග් ගාලා මේ කමෙන්ට් කරලා තියන්න. ඒක වැඩ කරේ නැහැ කායිට. හේතුව කායි කියන්නේ ස්පිරිට් රෙලම් එකේ එක්කෙනෙක්. එයා ඇත්තටම මැරලා දැන්. ඒතර මෝටර් වර්ල්ඩ් එකේ එක්කෙනෙක්ට විතරයි ඒ ෂොට් එක වැඩ කරන්නේ. හැබැයි ඒ හින්දා මේ පෝකරේ ඒ ෂොට් එක යාටම දාගන්න එක මේ කායිව අල්ලගෙන. ඒතකොට දෙන්නම එකතු වෙලා ආපහු ස්පිරිට් රෙලම් එකට යනවා. එතනදී තමයි ඇත්තටම මේ කායිව පරද්දන්න පුළුවන් වෙන. ඒතකොට ඔයාට මතක ඇති මේ පෝගේ පෝට සූට් එකක් හම් වෙනවා. අර පැන් එකයි මේ කේප් එකක් වගේ එයාට අමුතු සූට් එකක් හම්බ වෙනවා. ඔයාලට මතකනම් පළවෙනි මූවි එකේදී පටන් ගන්නකොටම පෝ දකින්න හීනය. ඒ හීනේ ඔය සූට් එකම තමයි ඔය වගේම සූට් එකක් තමයි දැන් හිටියේ. එතකොට එතනත් පොඩි එයාට අනාගතේ පෙන්වනවද කියලා පොඩි මේකකුත් තියෙනවා. මේකක් තියෙනවා තමයි එතන. එතකොට මේ එයා මේවා කරලා ගිහිල්ලා මේ ෂී එක එක්ක එකතු වෙලා ගිහිල්ලා එයාට පුළුවන් වෙනවා කොහොමද කාගේ පරද්දලා මාස්ටර් ඔග්ගේව හම්බෙලා ඔග්ගේගේ ස්ටාෆ් එකනේ ඔග්ගේ මෙයාට ස්ටාෆ් එකක් දෙනවනේ එතනත් මේ ලස්සට මේ මේ මේකක් ඕග්වේ කියනවා මේ ස්ටාෆ් එක දුන්නාම හෝ මුලින්ම එපා කියන හරිද ඕග්වේ කියන මට මීටර ලොකු එකක් තියෙනවා ඒකෙන්ද ඔක් ගන්න කියලා ඒ වගේ අර ඒ වගේ අපි අර හිතන්නේ නැති තැන වලට මේක හියුම එක දාලා තියෙනවා ඒව අර කැත නැහැ ක්‍රින්ජ් නැහැ ඒව හරි ලස්සනට ඒ වැඩේ කරලා තියෙනවා එතකොට මම කොහොමද බැලන මූවි එකකින් අර මූවි ප්‍රධාන මූවිස් වල නුයි animated series වල episode වලින් පවා ඒ කියන්නේ පොඩි short කැලි වලින් පවා මේ ඒ කුමුපෙන්න කතාවෙන් අපේ ජීවිතවලට මේ මාර මේ ඇඩ්වයිස් දෙන සීන් එකක් තියෙනවා හරි වැදගත් දේවල් කියනවා ඒක. ඔව් third movie එක නම් ගොඩක් මේ හරි වැදගත් මේ කතාවනි. ඊට පස්සේ දැන් okay දැන් ගොඩක් අර තිබ්බ ප්‍රශ්න තමයි මේ පෝ කොහමද ආපහු motor world එකට ආවේ කියලා. එතකොට අපිට හිතන්න පුළුවන් අර කායිගියේ හැමෝගෙම sheet එක එකතු කරගෙනනේ motor world එකට කායිගියේ එතකොට පෝට එහෙම දෙයක් කරන්න ඕනේ නැහැ මොකද එළියේ මෝටල් වර්ල්ඩ් එකේ හිටපු කට්ටිය ෆියුරියස් 5 ලා පෝගේ ෆැමිලි එක ඊට පස්සේ පෝගේ විලේජ් එක ඊවන් අර පෝගේ මේ ඇඩැප්ටඩ් ෆාදර් මිස්ටර් පින්ගුණත් ඒගොල්ලෝ ඔක්කොම එකතු වෙලා ඒගොල්ලන්ගේ චී එක මෙතනදී යූස් කරපු හින්දා තමයි පෝට එන්න පුළුවන් වුණේ ආපහු මෝටල් වර්ල්ඩ් එකට පෝට කාගවත් ආපහු මේ කියන්නේ පෝ කොහොමත් මැරුණේ නැහැ ඇත්තටම පෝ මැරුණේ නැහැ ස්පිරිට් රෙලම් එකට ගියාට එයා මැරුණේ නැහැ ඒකෙන්ද කොහොමත් එයාට එන්න chance එකක් තියෙනවා ඒත් එක්කම හැමෝම චී එක යූස් කරපු හින්දා තමයි එයාට එන්න ලොකු චාන්ස් එකක් හම්බුනේ ඒ එළියෙන් අනිත් එක ඔග්වේ දීපු ස්ටාෆ් එකෙන් එයා ප්‍රොජෙක්ට් එකක් ගත්තා දැන් අනිවාර්යයෙන්ම දැන් මේ මේ වෙනකන් කතා කරපු සෙට් එකෙන් කුමුපෙන්ඩා මූවි සීරීස් එක ගැනයි ඒ යුනිවර්ස් එක ගැනයි අනිවාර්යයෙන්ම ඕන කෙනෙක්ට දලා අයිඩියාවක් තියෙනවා දැන් අපි මේ පොඩ්කාස්ට් එක කරන්න හේතුවත් තමයි මේ ප්‍රධාන වශයෙන්ම කුමුපෙන්ඩා මූවිගේ මේ ට්‍රේලර් එක රිලීස් වෙච්ච හින්දා ඒ ට්‍රේලර් එක ගැන පොඩ්ඩක් කතා කරන්න හින්දා
ඇත්තම ට්‍රේලර් එක මම නම් මේ يعني බලාපොරොත්තු නොවු වෙලාවක තමයි දැක්කේ يعني ට්‍රේලර් එකක් දායි කියලා නිකන් අයිඩියාවක්වත් තිබ්බේ නැහැ මට මේ එතකොට තමයි මතක් වුනේ ඇත්තට ෆෝම් එකකුත් එන්න තියෙනවා නේද කියලා මං මං කැමති පොයින්ට් එක තමයි තායිලන්ඩ් ගැන එක බුරු කියන්න ඕනේ ඇත්තම මම ආසම පොයින්ට් එක තමයි ඒක මේ ඒ වුණාට මේ මට හිතෙනවා තායිලන්ඩ් මේ කියන්නේ ලොකු රන් ටයිම් එකක් නැති වෙයිද කියලා ස්ක්‍රීන් ටයිම් එකක් නැති වෙයිද කියලා අයියා දකින්න විදියට කොම වෙන ෆෝර් ට්‍රේල් එකයි අයියා දකපු දේවල් වි මොනවද මේ ඊළඟ වෙන්න තියෙන මූවි එකේ මෙහෙම එකක් තියෙනවා දැන් ට්‍රේලර් එක පටන් ගන්නකොටම ෂීෆු කියනවා මේ පෝට එහෙම නැත්නම් ලෝටස්ට එහෙම නැත්නම් ඩ්‍රැගන් නෝරියට ඔයා තවදුරට ඩ්‍රැගන් නෝරිය නෙමෙයි ඔයා දැන් මේකේ ස්පිරිචුවල් ලීඩර් කෙනෙක් වෙන්න ඕනේ ඒ කියන්නේ ස්පිරිචුවල් ලීඩර් කියන්නේ ඕග්වේ වගේ තැනකට දැන් අපි කියන්නේ මාස්ටර් ඕග් කියන්නේ ග්‍රෑන්ඩ් මාස්ටර් ඕග්වේ කියලා අපි කියන්නේ එතකොට අන්න වගේ ස්පිරිචුවල් ලීඩර් කෙනෙක් වෙන්න කියලා අපිට මෙයා අයිඩියා එකක් දෙනවා ඒ කියන්නේ පටන් ගන්නකොටම තියෙනවා දැන් අර අපි කතා කරේ පළවෙනි මූවි එකේදී කොහොමද පෝ ඩ්‍රැගන් වොරියර් වෙන්නේ කියලා පළවෙනි මූවි එකේ කතාව ගියා. දෙවෙනි මූවි එකේදී පෝ කොහොමද යාගේ ඉනර් පීස් එක හොයාගන්නේ කියන කතාව ගියා. තුන්වෙනි මූවි එකේදී පෝ කොහොමද හොඳ ටීචර් කෙනෙක් වුනේ කොහොමද චී මාස්ටර් වුනේ කියන කතාව ගියා. ඒතොර දැන් හතරවෙනි මූවි එකේදී පොඩි අයිඩියා එකක් අපිට දුන්නා මේ ට්‍රේලර් එකේදී හතරවෙනි මූවි එකේ වෙන්නේ නැති මෙහෙම දෙයක් වෙයි කියන එක ස්පිරිචුවල් ලීඩර් කෙනෙක් වෙන්නේ කොහොමද පෝ කියන කතාව යයි කියලා මට හිතෙනවා. හරි. එතකොට එහෙම වුණොත් ග්‍රෑන්ඩ් මාස්ටර් කියන ඕග්වේ වගේ තැනකට එයි කියලා මට හිතෙනවා. එහෙම කෙනෙක් වෙන පාත් එකක් ඇත්තේ කියලා හිතෙනවා. එතකොට එහෙම වුණොත් ඩ්‍රැගන් මොරිය කියන පොසිෂන් එක හිස් වෙනවා. ඒකත් අපි ඉස්සරහට කතා කරමු මේ කොහොමද මේගොල්ලෝ ෆිල් කරන්නේ කොහොම ඉතාලගෙන ඉන්නවත් දන්නේ නැහැ කියන එක අපි ඉස්සරහට කතා කරමු. මොකද ට්‍රේල් එකෙන් අපිට අයිඩියාස් දෙන්න විතරයි පුළුවන්. ඇත්තටම මේ දේ වෙයිද කියන එක අපිට හරියටම කියන්න බෑ. අර ඔයා කිව්වාගේ මේ 2024 මූවි එක එනවා කියලා තිබ්බට මම හිතුවේ මෙච්චරක් වන් ට්‍රේල් එකක් දායි කියලා. ඒ කියන්නේ දැන්ට මූවි එකේ වැඩ ගොඩක් ඉවර ඇතිනේ දැන්ටම ට්‍රේලරකුත් දානවා කියන්නේ මූවි එකේ වැඩ ගොඩක් ඉවර ඇති. ඒතොර 2024 ට මූවි එක කල්යන්න නැත්තේ රයිටර්ස් ස්ට්‍රයික් කරනම මන හින්ද වෙන්නේ නැති. මාත් අතර මෙච්චරක්මන්ට ට්‍රේල එකක් හොප් කරේ නැහැ. ඒක ඇත්තටම හොඳයි. එහෙම අපේක අපිට කතා කරන්න දෙයක් තියෙනවා එකෙන්. මොකද කලින් මූවිස් තුන ගොඩක් අය බලලා ඇති අපි ආයෙක මේ ලොකුවට කතා කරන්න තේරුමක් නැහැ. මේ අපි පොඩි රීකැප් එකක් ගියේ ඒකයි. මතක නැති කට්ටියට මතක් කරගන්න. හැබැයි මම නම් කියන්නේ මේ මූවිස් තුනම බලලා ඉන්න හතරවෙනි මූවි එක බලන්න කලින් පුළුවන් අර ෂෝට් ෆිල්ම් ටික අනිවාර්යෙන්ම ඒ ටිකත් බලන්න මොකද ලොකු කතා ටිකක් මෙයා යනවා. එතකොට මේකෙදි අර මම කලිනුත් කිව්වාගේ පෝට පොඩ්ඩක් ඉනර් පීස් එකත් එක්ක ආපහු පොඩි ස්ට්‍රගලින් එකක් තියෙනවා කියලා මට හිතෙනවා. මොකද අර අර අපේ මේ ඕක්වේගේ ෆේමස් ස්පීච් ට්‍රී එක ස්පීච් ට්‍රී එකට මෙයා මේ මෙඩිටේට් කර කර ඉන්නකොට මෙයාට එකපාරටම කෑම මතක් වෙනවා. ඒක පෝට සාමාන්‍ය දෙයක්. හැබැයි මේක ඉනර් පීස් එකත් එක්ක තාම එයාගේ ඉනර් පීස් එකත් එක්ක පොඩි ස්ට්‍රගලින් වීමක් තියෙනවද කියලා ප්‍රශ්න එනවා එතනදී. ඒ වගේ මේ ට්‍රේලර් එකේ ප්‍රශ්න ගොඩක් ආවා. අපි ඉස්සරහට කතා කරමු. මේ ට්‍රේලර් එකේ ප්‍රශ්න ගොඩක් තියෙනවා තාම උත්තර නැති එකක්. ඔයා කිව්වා වගේ ටයිලන්ඩ් ආපහු පෙන්නපෙක් ගැන මම කැමතියි. මාත් කැමතියි ඒගෙන මේන් විලන් ද කමීලියන් කියන එකනා. එතකොට එයාට පුළුවන් ෂේප් ෂිෆ්ට් වෙන්න. සාමාන්‍ය ඔය කමීලියන් කියන සතාට ෂේප් ෂිෆ්ට් වෙන්න පුළුවන්. ඒ කියන්නේ එයාට පුළුවන් මේ අපි කියනවා එයා ඉන්න පරිසරයේ පාට අරගෙන අර කටුස්ස අපි කියන්නේ කටුස්ස පාට මාරු කරනවා කියන්නේ පරිසරයට අනුවර්ත වෙනවා කියන්නේ අනුවර්තනය වෙන අන්න හරි කැමෆ්ලොජ් වෙනවා කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ අනුවර්තනය වෙන්න පුළුවන්. එතකොට එයාට ෂේප් ෂිෆ්ට් වෙන්න පුළුවන්. ඒත් එක්කම මෙයා සෝසර කෙනෙක්. හරි. මෙයා සෝසර කෙනෙක්. මෙයාට පුළුවන් තව කෙනෙක්ගේ කම්ෆු එක. එහෙම නැත්නම් එයාගේ නිකන් කම්ෆු ඇබිලිටීස්. එයාගේ ආත්මය කිව්වත් කමක් නැහැ. හරි. එයාගේ කම්ෆු ඇබිලිටීස් මේ එයාට ඇදලා ගන්න පුළුවන්. ඒක තමයි අපි ට්‍රේලර් එකෙන් දැක්කේ. තායිලන්ඩ්ගේ තනිකර කම්ෆු මාස්ටර් කරපු එයා තායිලන්ඩ් මාස්ටර් කරපු කම්ෆු එකක් තියෙනවනේ. එයාගේ ඇබිලිටීස් ටික තනිකර මෙයාට පුළුවන් වෙනවා කමීලියන්ට පුළුවන් වෙනවා ගන්න. එතනින් පස්සේ තායිලන්ඩ් සමහරලාට පණ නැති ජීවෙක් වගේ වෙන්න පුළුවන්. ඒත් එක්කම අපිට හිතන්න පුළුවන් කමීලියන්ට පුළුවන් වුණා කොහොම හරි ස්පිරිට් රෙලම් එකේ තායිලන්ඩ්ව ගෙන්න ගන්න. අර ටයිලන් එන තැනදී පිටිපස්සේ නිකන් කහපාටර වගේ නිකන් ගෝල් කලයකට වගේ පේනවා. ඒතර ස්පීඩ් රෙලම් එකේ කලයකත් අපි දැක්ක ගෝල් කලය කියලා. එතනදී අපිට පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන් මේ ටයිලන් ස්පීඩ් රෙලම් එකෙන් ඉඳලා ගෙන්න ගන්න ඇති කියලා අපිට හිතන්න පුළුවන්. එතකොට මේ පව එකත් කමීලියන්ට තියෙනවද? කවුරු හරි ස්පීඩ් රෙලම් එකෙන් ගෙන්න ගන්න පුළුවන් හැකියාව කමීලියන්ට තියෙනවද කියන ප්‍රශ්නේ එතන එනවා. අයියාට මෙහෙම හිතෙන්නේ නැද්ද දැන්? දැන් ඔය අයියා කිව්වාගේ දැන් අයියා කියනවා දැන් ස්පීඩ් රෙල්මෙන් කෙනෙක්ව ගෙන්න ගන්න පුළුවන් කියලා. ඔව්. නිකන් මට මගේ අයිඩියා එකක් තියෙනවා දැන් අයියාට දැන් ඉස්සෙල්ලා ගියා පූ නිකන් අර මේ නිකන් අර ස්ට්‍රගල් වෙලා ඉන්නවා කියලා එයාගේ මේ ඉන පීස් එක. ඉන පීස් එක ගන්න බැරි සීන් එකක් කියලා. මට හිතෙනවා මේ මූ එක පටන් ගන්න මුල් කාලය තුළද මේ ඔය දැන් කමෙලියන් එක මේ පූ අලියක් ගිහිල්ලා පොගේ මේ
ඇබ්සෝබ් කරගන්න පුළුවන්. ඒක හින්දා ඊට පස්සේ ෆෝට අවුලක් වෙනවා. සහ ඒ ෆෝගේ මේ පවර් එක නිසා එයාට පුළුවන් ද දන්නේ මේ මොකද්ද ස්පිරිට් රෙල්ම් එකට මේ පෝටල් ඕපන් කරලා ඇදලා ගන්න කට්ටිය. ඔව් ඒකද. මම උතෙන්ට අන්තිමට එන්න හිටියේ. මොකද අන්තිමට අපිට ෆෝ වගේ කෙනෙක්ව පෙන්නනවනේ. එතකොට මට ඇත්තට එතනදි මට හිතුණා ඇත්තට මෙයා පෝගෙත් පවර් එක අරගෙන මේ පෝගේ කම්ෆු ඇබිලිටිස් උත් අරගෙන ඊට පස්සේ තායිලන්ඩ් ගෙත් ඇබිලිටි අරගෙන ඒ දෙකම එකතු වෙලා මේ කරපු ෂේප් ෂිෆ්ට් එකක් කියලා මට හිතෙනවා. මොකද පෝගේ මූණ තිබ්බට අර තායිලන්ඩ් ගේ තියෙනා වගේ මේ මේ පොඩි මේ පුල්ලි පුල්ලි වගේ ගතියකුත් තිබ්බා. අර මේ මෙහෙන් ආපු නිකන් කෑලි කෑලි ස්පයික්ස් ආපු ගතියකුත් තිබ්බා. එතකොට පෝගේ ඇබිලිටිස් තායිලන්ඩ් ගේ ඇබිලිටිස් දෙකම එකතු කරලා මෙයා මේ මේ ෆයිට් කරනවා කියලා මට හිතෙනවා. කිපු කතන්දරේ එතනටම අන්තිමට එන්න හිතේ. මොකද ට්‍රේලරේ අන්තිමට කතාව පෙන්නපු හින්දා මේ එතකොට සමහර වෙලාවට අනිත් මේ දැන් ස්පිරිට් රෙලම් එකෙන් ගෙන්නපු හින්දා සමහරවිට අනිත් විලන්සත් මේකෙ එන්න පුළුවන්. ලෝඩ් ෂෙන් කායි වගේ කට්ටියගේ මේ මේ පවර්ස් උත් එහෙම නැත්නම් කම්ෆු ඇබිලිටිස් මෙයා ගත්ත වෙන්න පුළුවන්. එහෙම වෙන්න පුළුවන් තමයි අපි ට්‍රේලරේකින් නම් දැක්කේ නැහැ. පෝට තර්ඩ් මූවී එකේදී ඕග්වේ මං කියන ස්ටාෆ් එක දෙනවා කියලා ඒකේ ස්ටාෆ් එක ඒකේ නම මතක හිටියට ස්ටාෆ් ඔෆ් විස්ඩම් ස්ට්‍රේලක එක තැනකදී කමීලියන් ගාව එකක් තියෙන බලා ගන්න පුළුවන්. එතකොට අපිට ලොකු දේවල් ටිකක් තියෙන පෝගේ කම්ෆු පවර් එක අරගෙන ඇති කියලා හිතෙනවා. එතකොට ස්ටාෆ් ඔෆ් විස්ඩම් එක තියෙන හින්දා මෙයාට ස්පිරිට් රෙලම් එකට පෝටල් එකක් අරින්න පුළුවන් කියන අයිඩියා එක අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ ටයිරන් ගේ මෙයාගේ ඔක්කොගෙම පවර්ස් එකතු කරලා මෙයා වෙනම මේ කෙනෙක් විදියට ෂේප් ෂිෆ්ට් වුණා කියන අයිඩියා එකත් අපිට මෙතෙන්දී ගන්න පුළුවන්. ඒත් එක්කම අපිට හිතන්න පුළුවන් අර කතාවක් තියෙනවානේ මේ enemy of my enemy is my friend කියලා. මගේ හතුරගේ හතුරා මගේ යාළුවෙක් කියලා කියනවානේ. එතකොට දැන් මෙතනදී තායිලන්ඩ්ටයි පෝටයි දෙන්නටම common enemy කෙනෙක් ඉන්න. එතකොට අපිට සමහර වෙලාවට තායිලන්ඩ් and පෝ team up වෙනවා වෙන්නත් පුළුවන් ඉස්සරහට. ඒත් එක්කම සමහරලාට ලෝඩ් ෂෙන් කායි ඒ පැත්තට එනවා වෙන්න පුළුවන් ඒගොල්ලෝ මේ movie එකේ හිටියොත්. මොකද මට එහෙම දෙයක් තේරුණා. මොකද සාමාන්‍යයෙන් දැන් මූවිස් තුනකම විලන්ස්ලා ඉන්නවා. මේකෙත් දැන් වෙනම විලන් කෙනෙක්ව ගන්නතුව අර මේ ගිය මේ ඕඩේකට යන්න නැතුව වෙනම විලන් කෙනෙක්ව ගන්නෙ නැතුව ඒ විලන්ටත් එක්ක නිකන් අර අපි අර මේ ස්පයිඩර්මෑන් නෝවේ හෝම් මූවී එකේ දැක්කා වගේ පර්ණ විලන්ස්ලා ටිකක් ඔක්කොම ගෙන්නලා පොඩි පොඩි කතාවක් යනවා වගේ ඒ වගේ සිනාරියෝ එකක් යයි කියලා මට හිතෙනවා. මොකද මේ පෝ ඔයාගේ පර්ණ විලන්ස්ලාත් එක්ක ටීම් අප් වෙලා එයාගේ අලුත් තේලන්න පරද්දනවා කියන අයිඩියා එක මට චුට්ටක් එනවා. අපි බලමු මූවී එකේ මොකද එන්නේ කියලා. කොහොමද මේ ඔය දැන් මට හිතෙනවා ට්‍රේලර් එකේ අපිට පෙන්නේ මූවී එකේ මේ ඉල් එකටත් කලින් සෙට් එක කියලා. කියන්නේ මේ මං හිතන්නේ එන්ඩ් එක පෙන්වන්න නැද්ද කියලා. කියන්නේ මේ අපිට එන ප්‍රශ්න ගොඩක් ඉතුරුයි. ප්‍රශ්න ගොඩක් ඉතුරුයි. මොකද මේ එක ප්‍රශ්නයක් තමයි මේ අර මං කල්නොත් කිව්වා ෂීෆු අර කලින් මූවිස් වල යාගේ ස්ටාෆ් එක රැප් කරගෙන හිටියේ. පොඩි රැප් එකක් තියෙනවා. හැබැයි දැන් මේ ට්‍රේලර් එකේදී සමහරවිට ඒ ටික තාම හදලා නැද්ද දන්නේ නැහැ. තම අපිට තම මේකේ මේ ට්‍රේලර් එකේ තියෙන කෑල කීයක් මූවි එකේදී අයින් වෙලාද දන්නෙත් නැහැ. ඔව්. චීෆෝගේ මේ ස්ටාෆ් එක රැප් වෙලා නැහැ. ඒ කියන්නේ එක්කෝ මෙයා ස්ටාෆ් එක මේ අලුත් ස්ටාෆ් එකක් බිල් කරගෙන ඉන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙයාගේ ස්ටාෆ් එකේ මොකක් හරි එකක් කරලා මෙයාගේ ස්ටාෆ් එක තිබ්බ විදිහටම හදාගෙන ඉන්නත් පුළුවන්. ඕක කිව්වහම මට හිතෙනවා ඕකේ ටයිම් ට්‍රැවලින් තියෙනවත් නැහැ. ඔව්. එහෙම දෙයක් වෙන්නත් පුළුවන්. මොකද ස්පීඩ් රෙලම් එක හරහා ටයිම් ට්‍රැවල් කරන්න පුළුවන් ද දන්නෙත් නැහැ. හරිද? ඒ ප්‍රශ්නේ එනවා. ඒත් එක්කම අපු ලොකුම ප්‍රශ්න තමයි මේ ට්‍රේලර් එකේ කොහෙවත් අපි මේ දැක්කේ නැහැ ෆියුරියස් 5. ඕනේ. ඔව්. එක තැනකවත් දැක්කේ නැහැ. එතකොට ෆියුරියස් 5 මූවී එකේ ඉන්නවද? එහෙම නැත්නම් ෆියුරියස් 5 ට ලොකු කෑල්ලක් තියෙනවද? ෆියුරියස් 5 ට මොකද වෙන්නේ? මොකක්ද ඒගොල්ලන්ගේ මේ පාර්ට් එක මේ මූවී එකේ කියනක අපිට ට්‍රේලර් එකෙන් පොඩි ක්ලූ එකක්වත් දුන්නේ නැහැ. මේකේ අලුත් කැරක්ටර් එකක් ආවා සෙන් කියලා. සෙන් කියන්නේ මේ නගනෝරිය කියනවනේ. ඔව් ගොඩක් දුරට අර මං කියවනේ කලින් පෝ දැන් ස්පිරිචුවල් ලීඩර් වුණාම ඩ්‍රැගන්නෝරේක පොසිෂන් එක වේකන්ට් වෙනවනේ. එතෙන්ට මේ සෙන්ව එහෙම නැත්තම් මේ සෙන් කියන්නේ ඇත්තටම කෝසැක් ෆොක්ස් කෙනෙක්. අපිට පේන මෙයා වුල්ෆ් කෙනෙක් වගේ. ඇත්තටම මෙයා කෝසැක් ෆොක්ස් කෙනෙක්. එතකොට සෙන් කියන්නේ හොරෙක් ඇත්තටම. ඔව් තීෆ් කෙනෙක්. ඩෙන් ඔෆ් තීෆ්ස් කියලා තමයි ඒ පැත්තට කියන්නේ. එතකොට පෝ යනවා ඒගොල්ලන්ගේ උදව් ගන්න. එතකොට ගොඩක් සමහර වෙලාවට මේ පෝ සෙන්ව පුරුදු කරලා ගන්න පුළුවන් ඊළඟ මේ ඩ්‍රැගන් වොරිය විදියට. පොඩි ප්‍රශ්නයක් වෙනවා ඉතින් අපිට හොරෙක්ව ඊළඟ ඩ්‍රැගන් වොරිය විදියට ගණීද කියන එක ප්‍රශ්නකුත් එනවා. හරි තාම අපි දන්නේ නැහැ මොකද වෙන්නේ කියලා. මේ අපිට හිතෙනවා තමයි කියන්නේ. ට්‍රේලර් එක බලුවම අපිට හිතච්ච ටික තමයි කියන්නේ. එතකොට හොරෙක්ව ඩ්‍රැගන් වොරිය කරන්නත් පුළුවන්. හැබැයි ඉතින් අර
අපි මුලින්ම බලපු විදිහට ඉතින් මේ ඩ්‍රැගන් වොරිය උනේ පෝනේ. එතකොට පෝ අපි ෆස්ට් ෆිල්ම් එකේ දැක්ක විදිහට පෝ කියන්නේ නිකම්ම නිකමෙක්නේ. නිකම්ම කකා හිටපු බඩ්‍රචාරියෙක් ඩ්‍රැගන් වොරිය වුණා වගේ අයිඩියා එකක් නේ මුලින්ම අපිට ආවේ. හරිද? එතකොට දැන් මෙතන හොරෙක් ඩ්‍රැගන් වොරිය කියන එක අඩු ගානේ යට මේ හොරකම් කරන්න ඔලුව හරි තියෙනවනේ. එතකොට මේකේ අවුලක් නැහැ. සමහරලාට ඉස්සරහට ෂෝට් ෆිල්ම් එකක් හරි මක් කරගෙන පුළුවන් මේ සෙන්ගේ ඔරිජින් ස්ටෝරි එක. එතකොට කොහමද ආයි දැන් ආයි දැන් කලින් ෆස්ට් මූවී කාඩ් පස්සේ තමයි අර මේ කාගේද මේ ෆියුරියස් 5 ලාගේ ඔරිජින් එක තියෙන මේක දැම්මේ ෂෝට් ෆිල්ම් එක. සෙකන්ඩ් එක ආවට පස්සේ තමයි දැම්මේ මේ මට මතක විදිහට අර මාස්ටර්ස්ලා තුන් දිනයි කතාව. ඔව් ඒ ෂෝට් ෆිල්ම්ස් ටික හරි ලස්සනයි. මේ අතරමැදට යාලා දායි. ඇත්තට මේ ෂෝට් ෆිල්ම්ස් ටික මාර ලස්සනයි. ටික අනිවාර්යෙන් පුළුවන් හොයාගෙන බලන්න. මේ මං හිතන්නේ ඒවා ඩවුන්ලෝඩ් කරන්න තියෙනවා. තියෙනවා මේ මම දැන් මේ මේ වීඩියෝ එකේ මේ මම වෙනම ටෙලිග්‍රෑම් channel එකක් හදලා මේ ෆයිල් ටික අප්ලෝඩ් කරලා දාන්නම් පල්ලේ. ආ එහෙනම් හරි. එතකොට මේ ඒ ටික ඒ කතා ටික ඇත්තටම ලස්සනයි. මට හිතෙනවා මේ අනිත් එක මේ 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 ට්‍රේලර් එකේ සෙන්ව ගොඩක් මේ highlight කරා. ඒකෙන්ද සෙන් කියන්නේ SMS character එකක් නෙමෙයි කියලා අපිට හිතන්න පුළුවන්. සමහරවිට කවුරු හරි master කෙනෙක්ගෙම මේ ළමෙක් වෙන්න පුළුවන් සෙන් කියන්නේ. ඒකෙන්ද එයාගේ origin story එක දැම්මට පස්සේ මෙයා dragon warrior හරියටම dragon warrior වෙන්න සුදුසු නැද්ද කියන එකත් අපිට තේරුම් ගන්න පුළුවන් ඒක දැක්කම. සමහර වෙලාවට අතාරං ගියාට මේ වෙන කෙනෙක් dragon warrior වෙයිද දන්නේ නැහැ. සමහරවිට අපි අර TV series එකේ දැක්කේ පෝ එක්කෙනෙක්ව train කරනවා. එයා dragon warrior වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපි ඉතින් ගොඩාක් හිතන ඉතින් ට්‍රයිගස්ට ඊළඟ dragon warrior හම්බේ කියලා ඒක sure නෑ අතරම. එයා වුණත් වෙන්න පුළුවන්. හැබැයි මෙතෙන්දී අපිට කිසිම clue එකක් දුන්නේ නැහැ මේ මේගොල්ලෝ ඉන්නවද නැද්ද කියලාත් මේ Furious 5 ගැන කිසිම clue එකක් නැහැ. හැබැයි villain ගැන කතා කරනකොට අපි කලින් movies වල දැක්කරත් වෙන villain ටිකක් මේ ප්‍රබල වැඩි වගේ කියලා පේනවා. අනික මේ අර එයාටත් මේ අර ලෝඩ් සෙන්ට වගේ මේ වෙනම army එකක් ඉන්නවා මම දැක්ක මේ trailer එකේ. ඔව් වෙනම army එකක් ඉන්නවා. ඒ ඒ ඒ army එකෙන් අර හොරෙන් ගිහිල්ලානේ අර මේ පොට මේ කෙබුහුමක් යන්න ගිහිල්ලා ඒක නවත්තලා කොහොමද එතන අන්තිමටම පෙන්වන සීන් එක තියෙන්නේ. එතකොට එයාගේ army එකක් තියෙනවා. එයාගේ army එකට මේ Thailand attack කරන සීන් එකක් තියෙනවා. ඊට පස්සේ කොහොමද Thailand ට මේ අරයත් එක්ක හැරෙන්නවත් බෑ chameleon එක. කියන්නේ chameleon ඒ වෙනකොටත් powerful. Thailand කියන්නේ අර පළවෙනි මුවේක අපි දැක්ක Thailand කොච්චර powerfulද කියලා. එයාට ඒ prison එකෙන් බේරෙන්න ඕනි වුණේ පිහට්ටක් විතර, පෙදේකක් විතර ඕනි වුණේ. හැබැයි දැන් මෙතනදී මේ chameleon Thailand ව ලේසියම පරද්දනවා කියලා අපි දැක්කා. මේ Thailand පරද්දන සීන් එක ගැන මට හිතෙනවා මුලින්ම පෝ එක වලිය කියන පස්සේ. ඔව්. ඔව් සමහරවිට අර මේ ට්‍රේලර් එකේ එක තැනකදී පෙන්වන අර පෝ මේ string ray එකත් එක්ක ෆයිට් එකක් කරන string ray කෙනෙක් එක්ක ඒකත් සමහරවිට chameleon ද දන්නේ string ray විදිහට මේ වෙස් වලාගෙන ඉන්නේ. එහෙම නැත්නම් chameleon ගේ army එකෙක් කෙනෙක් වෙන්නත් පුළුවන්. එතනදීත් ගොඩක් දුරට අර මේ පළවෙනි movie එකේ දැකපු හීනට සමානයි මෙයාගේ ඇඳුම. පළවෙනි movie එකේදී දැක්කපු හීනට සමානයි. ඒ වගේම අර ඒ dream එකේ තිබ්බනේ පොඩි පාලමක් වගේ එකක්. එතකොට අර string ray එක ෆයිට් කරන තැන පාලමත් ගොඩක් දුරට අර පළවෙනි මේ movie එකේ දැකපු මේ dream එකේ දැකපු bridge එකට ඒ පාලමට ගොඩක් දුරට සමානයි. එතකොට පොඩි පොඩි සමානකම් තියෙනවා. ඒකින්ද පොඩ්ඩක් පළවෙනි movies තුන අනිවාර්යෙන් බලලා මේකට අත ගැහුවොත් හොඳයි. මේ නැත්තම් එතකොට අර short film set එකයි. ඔව් short films ටික. එතකොට ඔයගලන්ට අර තේරෙන්නේ නැති දැන් ටික සේරම මේ මෙතනදී මේ clear කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්න නැතු. දැන් අද podcast එකෙන් අපි මේ වෙනකොට දැන් කතා කරා first movie එක කොහමද දැන් kumbhanda series එක හැදුනේ කොහමද කවුද හැදුවේ කොයි කාලේ වගේද හැදුනේ එතකොට අපි ආයෙ කතා කරා first movie එක කතාව ගැන ඔයාලට නිකන් recap එකක් විදියට 2 movie එකේ 3 movie එකේ recap එකක් විදියට කතා කරා ඊට පස්සේ යද්දරට එන මොනවද අපිට short film set එකක් එනවා holiday special furious 5 අර 3 masters වගේ එයාලගේ origin story දින කතා set එක එනවා ඊට පස්සේ වෙනම tv series set එකක් තියෙනවා furious 5 ලගේ වැඩ කොහමද උනේ 4 ඒවලට join උනේ කොහමද ඕ ටීචින් කරේ කාටද ඒ වගේ වෙනම කතා සෙට් එකක් තියෙනවා. ඕක ගත්තාම සම්පූර්ණ නිකන් කුම්පැන්ඩ යුනිවර්ස් එකක් වගේ තියෙනවා. يعني ඔයාලා මූවිස් ප්‍රධාන මූවිස් තුන විතර බලලා නිකන් ඉන්න එපා. අනිවාර්යයෙන්ම අර සෙට් එකක් බලන්න ඕනේ. එතකොට තමයි ඔයාලට කතාව හරියටම මේ ටච් වෙන්නේ. ඉතින් අද මේ පොඩ්කාස්ට් එක අරමුණු වුණේ ෆෝමූ එකට අදාළව දේවල් කතා කරන්න. අපි ඒක තමයි ට්‍රේලර් ගැනත් ලොකු ගාලයක් කරන් කතා කරේ. ඊට කලින් මේ දැන් ෆෝමූ එක බලන්න කලින් ඔයාලා අනිත් දේවල් ගැන දැනගන්න ඕනේ හින්දා අපි මේ දේවල් ගැනත් කතා කරා. ඒ කියන්නේ දැන් ඔයාලට කුම්පැන්ඩ යුනිවර්ස් එක ගැන දල අදහසක් තියෙනවා සහ ඇත්තටම මේ දැන් නොදන්න කෙනෙක් වුණත් මේකෙන් ගේමක් අහගන්න පුළුවන්. දැන් අර අපි කලින් ස්ටාර් වෝස් ගැන කතා කරද්දිත් ඒ වගේ නිකන් අර ඕල් විදිහට කතා කරා. මේකත් ඒ වගේම පොඩ්කාස්ට් එකක්. ඉතින් ඔයාලට මේ කතාව අනිවාර්යයෙන්ම සෙට් වෙයි, අනිවාර්යයෙන්ම බලන්න. ඉතින් ඉමල් අයිය මතක් කරා වගේම අනිවාර්යයෙන්ම
ෝ මූවගේ එන්න කලින් මේ සෙට්ක දැගි නම බලාගෙන යන්න එතකොට වල්ලට ෝමූයගේෙදී ඔක්කොමික මේ බැලිල තියේ ගන්ඩ ඉතිං තැංකව ඉමල් අයිවා මේ වැඩට එකතුනාට ඉතින් ගොඩක් කාල ඇතිස කරදර කරලා කරදර කරලා තම වැඩට සිට් කරගත්තේ ඒ වගේම අයටත් මේ සුබ අවසරක් වෙන්න කියලා ප්‍රාත්නා කරනවා තාමත් ගැටයගේ චැනලක සබස්ක්‍රයිප් කල නැතිකට යනවරින් චැනල සබස්ක්‍රයිප් කරන්න මේ ඉස්සරට හොඳ වැට්ටියක් කෙනවා මන්න ඇත්තරම මේ දවස්ටික චැනලක පොඩ්ඩක් එලිය හිටීමගේ පෞද්ගලික වැඩයි එත් එක්තම දෙවල් ගොඩක් සිද්ධ වනා පවගේ දවස්ටිකේ එකන්ද මේ එකන්ද තම ඇත්තර මේ මේ අපි මේ විඩිය කරන්න ගොඩක් කල්ලිඳන් කතා කර හිටිය මේක මේ අර බාලගිරි වගේ එක එක ඒ වැදුනා මේ මේ මට ප්‍රශ්නාව මේ ඩිලාන්ට ප්‍රශ්නාව ඒ ප්‍රශ්න ටික ඉතින් අපි මේ මේ කොහොමරි කරගෙන අද මේ ජනවාරි පළවෙනිද මේක රෙකෝඩ් කරන්න කොහොමරි දාගත්තා එකින්ද මේ බලාගන්න ඔගොල් හැමෝටම ඇත්තරම මේ සුපන අවසරක් කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝම තමන්ගේ මේ සුපන අවසරක් නෙමෙයි ඉතින් තමන්ගේ වැට්ටික් කොහොමරි මේ ප්ලෑන් කරපු වැඩ ටික කොහොමරි ඉවරයක් කරලා එක සාර්ථක ඉවරයක් කරගන්න ඕන හැමෝම ඒක තමයි වෙන්න ඕනේ ඇත්තම දේ මේ ඔගොල්ලෝ හොක් කරන් ඉන්න විදිහට වැට්ටික් කොහොමරි කරගන්න ඔගොල්ලෝ උත්සාහයෙන් වැඩේ කරගන්න ගැටේක චැනල් එකත් තව ටිකක් උඩට යයි හරි මේ අවුරුද්දේ අපි බලමු මේ අවුරුද්දේ යන්න පුළුවන් ඉහළට යන්න ඕනි මේ ඒකම ඔගොල්ලෝ තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්ය සබ්ස්ක්‍රිප්ෂන් එකක් දාන්න ලයික් එකක් දාන්න වීඩියෝස් වල කමෙන්ට් එකක් දාන්න ඒවෙන් තමයි ඇත්තටම අපිට පොඩි ගැට් එකක් එන්නේ මේවා ටික ඉස්සරහට ගෙනියන්න. ඉතින් අපි තව කුන්ෆු පැන්ඩා ගැන තව මොන හරි දේවල් විස්තර ටිකක් දැනගත්තාම තව පොඩ් එකක් අරන් එන්න. මාත් පුළුවන් ඉක්මනටම චැනල් එක පැත්තට ආවිල්ලා වීඩියෝස් ටිකක් දාන්න try එකක් එන්න. තාම මට තාම ඒ මේ මෙන්ටලිටි එක ආවේ නැහැ. මං ආපහු ගමන් ඒ වැට්ටියත් කරන්න. එහෙනම් ඉතින් අපි තව අලුත් පොඩ්කාස්ට් එකකින් කතා කරමු.